කවදාවත්ම ඉල්ලුමේ අඩුවක් නැති අපිට ඉන්න එකම කහ පාට ඇන්තූරියම් වර්ගය. මෙන්න මෙයා වැනිලා යෙලෝ. ඉතින් මේ දවස්වල හරි උන්මාදයක් හැදිලා තියෙනවා වැනිලා යෙලෝ වලට. පිස්සුවෙන් වගේ ගොඩක් අය හොයන වර්ගයක්. ඔන්න ප්ලාන්ට් 10ක් දෙන්න පුළුවන් පේනවා ඇති. කට් කරන්න පුළුවන් නිරෝගී ප්ලාන්ට් ටිකක් වටෙන් පැල දාලා තියෙන ප්ලාන්ට් ටිකක් තියෙනවා. ඉතින් 10ම එක්කෙනෙකුට ගන්න පුළුවන්. ඔයා ඕන කෙනෙක් නම් ඔන්න කතා කරලා වෙන් කරගන්න. ගත්ත ගමන්ම කට් කරලා පැල ගන්න පුළුවන්. කට් නොකර වටෙන් දාන පැල ගන්නත් පුළුවන්. මේවා සියලුම දේවල් පැල ලොකු කරපු මව් ශාක පේනවා ඇති. මෙන්න මේ විදිහේ හොඳ මුල් පද්ධතියක් තියෙන මෙන්න මේ 10ම ඔන්න එක් අයෙකුට ගන්න පුළුවන්. එහෙම නැත්තම් දෙන්නෙකුට ගන්නත් පුළුවන් පහ පහ. ඕන කෙනෙක් නම් ඔන්න කතා කරලා වෙන් කරගන්න.